ඉතින් හැමෝටම සුබ දවසක්. ඉතින් අද වීඩියෝ එකෙන් මං කතා කරන්නේ මේ දවස්වල ගොඩක් ට්‍රෙන්ඩ් එකක් වෙලා තියෙන අපි ChatGPT එකත් එක්ක චැට් කරලා තියෙන දේවල් එක්ක ChatGPT එක අපි ගැන හිතන් ඉන්න විදිය, ChatGPT එකකින්ම ෆොටෝ එකක් ජෙනරේට් කරගන්න විදිය තමයි අද වීඩියෝ එකෙන් මං කතා කරන්නේ. ඉතින් ඔයා තවමත් චැනල් එකට අලුත් කෙනෙක් නම් චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරගෙන වීඩියෝ එකට ලයික් එකකුත් දාගෙන යන්න අද ගෙන ආපු වීඩියෝ එකට. ඉතින් ඔයා ඉස්සෙල්ලාම ChatGPT එකට යන්න ඕනි. ඉතින් ඔයාට Chrome එකෙන් ලොග් වෙන්නත් පුළුවන්. එහෙම නැත්නම් ChatGPT app එක ඔයාට ඩවුන්ලෝඩ් කරලා ඔයාට ඒකෙමුත් ලොග් වෙන්න පුළුවන්. ඉතින් මම මේ විදිහට ChatGPT එක ඕපන් කරගන්නවා. ඉතින් ඊට පස්සේ ඔයාට කරන්න තියෙන්නේ මෙතන ප්ලස් අයිකන් එක ටච් කරලා ඔයාගේ මූණ පේන පැහැදිලි ෆොටෝ එකක් ChatGPT එකට අප්ලෝඩ් කරගන්න. ඉතින් මම මේ විදිහට ෆොටෝ එකක් ChatGPT එකට අප්ලෝඩ් කරගන්නවා. ඉතින් ඊට පස්සේ ඔයාට මෙතන ask ChatGPT කියන එක මෙන්න මේ විදිහට ටච් කරලා මම පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ සහ මගේ Telegram channel එකේ ඔයාට මේකට අවශ්‍ය ප්‍රොම්ප්ට් එක දාලා තියෙන්නම්. ඔයාට එතනින් කොපි කරගෙන ඇවිල්ලා මෙතන පේස්ට් කරගන්න පුළුවන්. ඉතින් මම මෙන්න මේ විදිහට දැන් අවශ්‍ය ප්‍රොම්ප්ට් එක පේස්ට් කරගන්නවා. ඉතින් ඊට පස්සේ ඔයාට මෙතන උඩට තියෙන ඇරෝ එක ඔයා මෙන්න මේ විදිහට ටච් කරගන්න. ඉතින් ඊට පස්සේ මෙන්න මේ විදිහට ChatGPT එක ෆොටෝ එකක් ජෙනරේට් කරනවා බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාට මේකට විනාඩියක් විතර බලාගෙන ඉන්න වෙනවා. ඉතින් ඊට පස්සේ මෙන්න මේ විදිහට ChatGPT එකෙන් අපිට මෙන්න මේ විදිහට ෆොටෝ එකක් ජෙනරේට් කරලා දෙනවා. ඉතින් ඔයා ChatGPT එකට චැට් කරලා තියෙන දේවල් එක තමයි ඔයාට ChatGPT එක ඔයාගේ ෆොටෝ එක ජෙනරේට් කරලා දෙන්නේ. ඉතින් මෙන්න මේ විදිහට ChatGPT එකෙන් ෆොටෝ එක ජෙනරේට් කරලා දුන්නාට පස්සේ ඔයාට මෙන්න මේ විදිහට ෆොටෝ එක ටච් කරලා ඔයාට මෙන්න මෙතන සේව් කියන එක දීලා ඔයාට ඔයාගේ ෆෝන් එකට ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඉතින් ඔයාට අවශ්‍ය වුණ ෆොටෝ එක ChatGPT එක ජෙනරේට් කරලා දුන්නේ නැති වුණොත් ඉතින් ඔයාට අවශ්‍ය විදිහට ෆොටෝ එක ජෙනරේට් කරගන්න විදිය මං දැන් ඔයාලට කියලා දෙන්නම්. ඉතින් ඒකට ඔයා මෙතන ටච් කරලා නිව් චැට් එකක් ඕපන් කරගන්න. ඉතින් ඉස්සෙල්ලා විදිහට මෙතන ප්ලස් අයිකන් එක ටච් කරලා ඔයාගේ මූණ පේන පැහැදිලි ෆොටෝ එකක් මේකට අප්ලෝඩ් කරගන්න. ඉතින් මම මෙන්න මේ විදිහට ෆොටෝ එක අප්ලෝඩ් කරගන්නවා. ඉතින් ඊට පස්සේ ඔයාට ෆොටෝ එක හැදෙන්න ඕනි විදිය ඔයා මෙතන ටයිප් කරගන්න. ඒ කියන්නේ ඔයා ගැන ඔයාට ෆොටෝ එක හැදෙන්න ඕනි විදිය, ඔයා කරන ජොබ් එක වගේ දේවල් ඔයාට ඔයා ගැන කෙටියෙන් ඔයාට මෙතන ටයිප් කරගන්න පුළුවන්. ඉතින් මම මෙන්න මේ විදිහට දෙන්න එකක් ටයිප් කරගන්නවා. ඉතින් මෙන්න මේ විදිහට ඔයාට ඔයාගේ ෆොටෝ එක හැදෙන්න ඕන විදිය ඔයාට මෙතන පොඩ ටයිප් කරගෙන මෙන්න මේ විදිහට ස්පේස් දෙකක් තියලා ඔයාට පැල්ලෙන් මෙන්න මේ විදිහට මං දාලා තියෙන දෙවෙනි ප්‍රොම්ප්ට් එක ඔයාට මෙතන පේස්ට් කරගන්න පුළුවන්. ඉතින් මම මෙන්න මේ විදිහට මේ ප්‍රොම්ප්ට් එක මෙතන පේස්ට් කරගන්නවා. ඉතින් ඊට පස්සේ මෙන්න මෙතන තියෙන උඩට තියෙන ඇරෝ එක ඔයා ටච් කරගන්න. ඉතින් ඊට පස්සේ ඔයාට ඔයා සඳහන් කරපු විස්තර වලට අනුව ඔයාට මෙන්න මේ විදිහට ෆොටෝ එකක් ChatGPT හරහා ජෙනරේට් කරලා දෙනවා. ඉතින් ඔයාට මේකත් මෙන්න මේ විදිහට ටච් කරලා ඔයාගේ ෆෝන් එකට සේව් කරගන්න පුළුවන්. ඉතින් මං හිතනවා අද ගෙන ආපු වීඩියෝ එක ඔයාලට වැදගත් වෙන්න ඇති කියලා. එහෙනම් තවත් මේ වගේ වීඩියෝ එකකින් හම්බ වෙනකම් හැමෝටම සුබ දවසක්.